හරි යාළුවනේ ඊළඟට අපි කතා කරන්න යන මාතෘකාව තමයි යාළුවනේ මොකද්ද මේ open source software කියන්නේ මොකද්ද කියලා. ඉතින් ඔයා open source software කියන වචනේ අහලා ඇති සමහරවිට. ඉතින් අහලා නැති වෙන්න පුළුවන්. ඉතින් අපි දැන් කතා කරමු මොකද්ද මේ open source software එකක් කියන්නේ කියලා. ඉතින් softwares ප්‍රධාන වර්ග දෙකක් තියෙනවා යාළුවනේ. open source software කියලායි closed source software කියලායි. ඉතින් අපි ගැන දැන් කතා කරමු. හරි යාළුවනේ මෙහෙමයි. ඔන්න දැන් ඔයා software එකක් හැදුවා. හොඳේ. ඔන්න ඔයා software එකක් හැදුවා. ඔන්න කම්පියුටර් එකේ සින්දු අහන software එකක් හැදුවා. හොඳේ. ඉතින් ඔන්න සින්දු අහමු කියලා කම්පියුටර් එකේ සින්දු අහන්න පුළුවන් විදිහ ඔයා software එකක් හැදුවා කියමු. ඉතින් ඔයාට පුළුවන් මේ software එක ප්‍රධාන ක්‍රම දෙකකට හදන්න. ඔයාට පුළුවන් මේක open source software එකක් විදිහට හදන්න පුළුවන්. එහෙම නැත්නම් ඔයාට closed source software එකක් විදිහට හදන්න පුළුවන්. හරි හිතමුකෝ ඔයා මේක closed source software එකක් විදිහට හැදුවා කියලා. හරිද? ඉතින් එහෙම වුණොත් ඔන්න ඔයා මේක මේ software closed source software එකක් විදිහට තමයි හැදුවේ. හොඳේ. ඔයා එතකොට යාළුවනේ ඔයා හදපු software එක හදලා තියෙන code එක තියෙන්නේ. ඒ code එක මට බලන්න බෑ. හරිද? ඒ වගේම ඔයා හදපු software එක මට වෙනස් කරන්නත් බෑ. හරිද? ඒ කියන්නේ ඔයා හදපු මේ closed source software එකේ අයිතිය සම්පූර්ණයෙන්ම තියෙන්නේ ඔයාට විතරයි. හොඳේ කාටවත් බලන්න ඒ හදලා තියෙන විදිය බලන්න බෑ. හදලා තියෙන software එක වෙනස් කරන්නත් බෑ. ඔයාගේ software එක වෙනස් කරන්න මට බෑ. හරිද? ඉතින් ඒක එකක්. අනික තමයි යාළුවනේ ඔයා මේ software එක closed source විදියට හැදුවොත් මේ ඔයාගේ software එක ඔයාට පුළුවන් සල්ලි වලට විකුණන්න. ඒ කියන්නේ ඔයාගේ software එක බොහෝ විට මට සල්ලි ගෙවලා තමයි ගන්න වෙන්නේ. ඉතින් ඒක තමයි ඔයා මේ closed source මේ software closed source විදියට හැදුවොත් මේ ඔයාගේ software එක මට බලන්න බෑ, මට වෙනස් කරන්න බෑ. තව ඔයාගේ software එකේ සම්පූර්ණ අයිතිය තියෙන ඔයාට විතරයි. ඒ වගේම ඔයාට පුළුවන් මේ software එක සල්ලි වලට විකුණන්න. මට බොහෝ විට ඔයාගේ software එක සල්ලි වලට තමයි ගන්න වෙන්නේ. ඉතින් Windows operating system එකේ තියෙන ගොඩාක් softwares තියෙන closed source විදියට හදපු softwares යාළුවනේ. ඉතින් උදාහරණ විදියට Google Chrome web browser එක, Photoshop, Microsoft Office package එක වගේ ගොඩක් softwares closed source විදියට තමයි යාළුවනේ හදලා තියෙන්නේ. ඒ වගේම Windows කියන්නේත් යාළුවනේ closed source විදියට හදපු operating system එකක්. ඒ කියන්නේ අපිට බෑ Windows operating system එක වෙනස් කරන්න. හොඳේ. Windows operating system එකේ සම්පූර්ණ අයිතිය තියෙන්නේ Microsoft කියන සමාගමට. හරි. දැන් හිතමුකෝ ඔයා මේ සින්දු අහමු කියන software එක මේ open source විදියට හැදුවා කියලා. ඉතින් ඔයා මේ software එක open source විදියට නම් හදලා තියෙන්නේ. මට පුළුවන් ඔයාගේ software එක හදලා තියෙන විදිය හදලා තියෙන code එක බලන්න. ඒ වගේම මට පුළුවන් ඔයාගේ software එක මට කැමති විදියට වෙනස් කරන්න. ඒ කියන්නේ මට කැමති විදියට හදාගන්න පුළුවන්. හරිද? ඒක එකක්. ඒ වගේම මට පුළුවන් ඔයාගේ software එක වැඩි දියුණු කරන්න. ඒ කියන්නේ ඉස්සරහට කරගෙන යන්න අලුත් දේවල් software එකට එකතු කරන්න එහෙම මට පුළුවන්. ඒ කියන්නේ මට පුළුවන් ඔයාගේ software එක වැඩි දියුණු කරන්න උදව් වෙන්න. ඒ වගේම ඔයා මේ software එක open source විදියට හදලා තියෙන්නේ. ඔයා මේ software එක බොහෝ විට සල්ලි වලට නෙමෙයි විකුණන්නේ. ඒ හින්දා මට ඔයාගේ software එක සල්ලි ගෙවන්න නැතුව නොමිලේ පාවිච්චි කරන්න පුළුවන්. ඒ වගේම යාළුවනේ open source software වල virus එහෙම ගොඩක් අඩුයි. ඒ හින්දා ඔයාගේ software එක මට බය නැතුව මගේ කම්පියුටර් එකට දාගෙන පාවිච්චි කරන්න පුළුවන්. ඉතින් මේ Linux operating system එකේ තියෙන හැම software එකක්ම වගේ යාළුවනේ open source විදියට හදපු softwares තමයි තියෙන්නේ. උදාහරණ විදියට Firefox web browser එක, VLC player එක, GIMP photo editor එක වගේ open source විදියට හදපු softwares තමයි තියෙන්නේ. ඒ වගේ මේ යාළුවනේ මේ Linux operating system එකත් open source විදියට තමයි හදලා තියෙන්නේ. ඒ කියන්නේ Linux කියන්නේ open source software එකක්. ඒ වගේම යාළුවෝ ඔයාලා දන්නවද වැඩක්? ඔයාලා දන්නවද ලෝකේ වැඩිම කට්ටියගේ දායකත්වයෙන් නිර්මාණය කරපු ලෝකේ ජනප්‍රියම open source software එක මොකක්ද කියලා? ඒක තමයි යාළුවනේ Linux operating system එක. ලෝකේ ඉන්න දහස් ගණනක් කම්පියුටර් ප්‍රෝග්‍රෑමර්ස්ලා එකතු වෙලා තමයි යාළුවනේ මේ Linux operating system එක නිර්මාණය කරලා තියෙන්නේ. ඉතින් ඒකට හේතුව තමයි යාළුවනේ Linux කියන්නේ open source software ගන්නේ. ඉතින්
ඕනෙම කෙනෙක්ට පුළුවන් මේ Linux operating system එක වැඩි දියුණු කරන්න උදව් කරන්න. හරිද? ඉතින් මේ Linux operating system එක මුලින්ම නිර්මාණය කළේ යාළුවනේ Linus Torvalds කියන මහත්තයා. ඒ වගේම යාළුවනේ මේ open source softwares වලට free softwares කියලා කියනවා. ඒ වගේම මේ closed source softwares වලට proprietary softwares කියලා අපි හඳුන්වනවා. ඉතින් ඒ වගේම ඉතින් කියන්න ඕන ඉතින් පුළුවන් තරම් open source softwares පාවිච්චි කරලා අපේ වැඩ ටික කරගන්න පුළුවන් නම් ඒක ගොඩක් හොඳ දෙයක් යාළුවනේ හැම අතින්ම.